රට හැටියට අද අපි කණ්ඩායමේ ඉන්නේ දැඩි සත්කාර ඒකකේ. ඔබතුමාගේ කදිර කැලේ වලින් තමයි මෝචරියට යනවද මාර්කට් යනවද කියලා තීන්දුව ගන්නේ. එතකොට ඒකෙදී අපි නිවැරදි තීන්දුව ගත්තේ නැත්තම් අපි නොවරදීම රටක් හැටියට බලපතල අවුලුවෙ දෙන්න ප්‍රශ්නෙකට යනවා. මේ විවිධ පක්ෂ වලින් පහුගිය කාලේ නාම යෝජනා දීපු විවිධ පක්ෂ වලින් ඉදිරිපත් වෙච්ච මේ රටට ආදරය කරන පුද්ගලයන් දැන් ඉදිරියට ඇවිල්ලා ප්‍රකාශ කරන්න පටන් ගන්න තියෙනවා මේ පක්ෂ පිටිපස්සේ ඉන්නේ කවුද මුදල් යොදන්නේ කවුද කියන කාරණය මේ පක්ෂේ නායකයින් කවුද කියන කාරණය සම්බන්ධයෙන් ඔවුන්ටත් යම්කිසි සැකයක් තියෙනවා කියන කාරණේ සජිත් ප්‍රේමදාස මහත්මයා ආණ්ඩුව ඉල්ලනවා මේ තුමගේ නායකත්වය පිළිබඳව ජනතාවනේ තීන්දුව කරන්න ඕන ඉතින් ජනතාව හොඳ පණිවිඩයක් තියෙනවා හොරකම දූෂණය මහජන මුදල් වලින් අයතා සැප විඳීම මේක නවත්තන්න කියලා හැබැයි එහෙම වැඩපිළිවෙලක් දැන් පේන්නේ නැහැ හැබැයි වැඩි හරියක් දුන්නේ හිටපු ආණ්ඩුවට පවතිච්ච ක්‍රමය තොපි කරන ක්‍රමය වැරදි ඒකින්ද මේක ගෙදර යවන්න කියලා තමයි අනුර කුමාර් දිසානායක මහත්තයාට ඡන්දි දුන්නේ ප්‍රධාන විපක්ෂයේ වර්තමානයේ පාලන යන්ත්‍රයට ඇතුල් වෙලා තිබෙනවා එනං රනිල් වික්‍රමසිංහ මහත්තයා ප්‍රධාන තිබෙන දේශපාලන කණ්ඩායම් සියල්ලම විරුද්ධ පක්ෂය හැටියට පරිවර්තනය වීමට සහ ක්‍රියා කළ යුතු තිබෙනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයාට ඡන්දය දුන්නු ඡන්දදායකින් ඇහුවොත් සජිත් සහ රනිල් ගැන මේ එකම කඳවුරේ එක කට්ටියනි. කියයි රනිල් හොඳයි කියයි සජිතුත් හොඳයි කියයි. අපේ සිලින්ඩරයට ඡන්දය දුන්නු වගේන් ඉතාම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. මේ වෙලාවේ බලය පිහිටවන්න පුළුවන් ආණ්ඩුවක් හදන්න පුළුවන් කණ්ඩායම තමයි සමග ජන බලවේගයේ කණ්ඩායම. දිලිත් ජයවීර එඩිතර විපක්ෂයට ගියාම සජිත් ප්‍රේමදාසට මොන විපක්ෂයද හම්බෙන්නේ? ඔට අපි එඩිතර විශ්‍රාම සෝයක් ලබා දෙනවා ආසන්නයේම තියුණු තනතුර වුණ ජනාධිපති තනතුර ඔහුට අහිමි වුණා ඔහු විපක්ෂයේ සිටි කාලය තුළ ඔහු කරපු ක්‍රියාදාමයට ජනතාව දැක්වූ ප්‍රතිචාරයක් හැටියට ඉතින් මම හිතන්නේ නැවතත් ඔහුට විපක්ෂ කාර්යභාරය ලබා ගැනීමට තරම් වූ ඉල්ලීමක් කරන්නට කරුණු කාරණා තියෙනවා කියලා එදා ජනාධිපති වර්ණෙදී මේ පහර දුර කාර්යය ඉටු කරන්න ඔබ දැක්වූ මැදිහත් ඊටත් වඩා දෙගුණකින් වැඩි කරලා හොඳ ශක්තිමත් බලයක් සහිත ආණ්ඩුවක් උදන්නත් ඔබේ සහයෝගය උදව්ම බලාපොරොත්තු වෙමි නීතිය නම් කාටත් එක්ක සම්බන්ධ නීති ක්‍රියාත්මක දෙවැනි රටක් ඇති කරන්න සමහර නීති අනපනත් වෙනස් කරන්න ඕනේ ඒවා වෙනස් කරන්න බලය දෙන්නේ පාර්ලිමේන්තුවට